ඇනිවර්සරි ඉවෙන්ට් එකත් එක්ක ෆ්‍රී හම්බෙන්න තියෙන්නේ මොනවද කියලා. ඒත් එක්කම ඉතින් ඔන්න මම මේ වීඩියෝ එකෙන් ඔයාලට වීක්ලි ගිව් අවේ එකක් ගෙනත් තියෙනවා. ඔයාලට ඉතින් ගිව් අවේ එක ගන්න නම් ඉතින් views 10,000ක් එක්ක like 1000ක් කරන එක විතරයි තියෙන්නේ. එතකොට ඉතින් වැඩිම like තියෙන කමෙන්ට් එකට අනිවාර්යයෙන්ම ගිව් අවේ එක හම්බ වෙනවා. එහෙනම් ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න. ඒත් එක්කම ඉතින් channel එක subscribe කරලා notification bell එකත් all කරලා තියාගන්න. අපි subscribers ලා 20000ට ඉතින් ළඟ ඉන්නේ. ඒ නිසා ඉතින් ඔක්කොලාම subscribe කරන්න අමතක කරන්න එපා. ඔන්න ඉතින් WhatsApp group වල link තියෙනවා description එකේ. ඒ පැත්තටත් join වෙන්න. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. අද වීඩියෝ එක පටන් ගද්දිම ඉතින් මං තෝරගෙන තියෙන අපිට ගන් ස්කින් එකක් එක්ක එන්න තියෙන ඉමෝට් එකක් ගැන. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ ගන් ස්කින් එක ඩිසයින් කරලා තියෙන විදිය ඒකත් ඉතින් මාරම ගතියකට ඩිසයින් කරලා තියෙනවා. මෙන්න මේ ගන් ස්කින් එක ඉතින් එන්න තියෙන SKS ගන් එකට. ඉතින් ඒකත් ඔන්න සුපිරිම ගන් ස්කින් එකක් වෙයි අනිවාර්යයෙන්ම ගේම් එකේ ඉස්සරහට. ඒත් එක්කම ඉතින් මේකත් එක්ක එන ඉමෝට් එකත් ඔන්න මාරම ලස්සනයි. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒකත් ඩිසයින් කරලා තියෙන විදිය. ඉතින් මේත් එක්ක මං ඔයාලට තවත් ගන් ස්කින් ටිකක් පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ස්පාස් 12 ගන් එකටත් ඉතින් ගන් ස්කින් එකක් එන්න තියෙනවා. ඒකත් ඉතින් මාරම ගතියකට ඩිසයින් කරලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒත් එක්කම ඉතින් තවත් ගන් ස්කින් එකක් එන්න තියෙනවා මෙන්න මේ විදිහට VSS එකට. ඒකත් ඉතින් මාරම ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් VSS එකට ඉතින් තවත් ගන් ස්කින් කීපයක්ම එන්න තියෙනවා. ඒක ගැන මං ඔයාලට කලින් වීඩියෝ වල කිව්වා. ඉතින් මේ VSS ගන් ස්කින් එකත් ඔන්න මාරම ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මේ ගන් ස්කින් එකට පස්සේ මං ඔයාලට තෝරගෙන තියෙන අපිට ඉස්සරහට එන්න තියෙන සුපිරිම ඉවෝ ගන් එකක් ගැන. මෙන්න මේ විදිහට ස්කා එකට ඔන්න අලුතෙන්ම ඉවෝ ගන් එකක් එන්න තියෙනවා. මේ ඉවෝ ගන් එක ඩිසයින් කරලා තියෙන විදිහ නම් ඉතින් ආයේ කියන්න දෙයක් නෑ සුපිරි යාළුවනේ. ඉතින් මෙතෙන්දි ඉතින් ඔයාලට මේකේ ඇනිමේෂන් එක බලා ගන්න පුළුවන්. ඒ ඇනිමේෂන් එකත් ඉතින් මාරම ගතියක් තියෙනවා. මෙතෙන්දි ඉතින් මං ඔයාලට පෙන්නන්නම් මේකේ ලෙවල් ගානත් එක්ක මේක වෙනස් වෙන විදිහ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ලෙවල් 6 වලට දාපුවාම කොහොමද තියෙන්නේ කියලා. ඒකත් ඉතින් මාරම ගතියක් තියෙනවා. මෙතෙන්දි ඉතින් කියන්න ඕනේ ලෙවල් 8 යනකන් ඉතින් මේ ස්කා එක තියෙනවා. ඉතින් අපිට පරණ ස්කා එක තියෙන නිසා ඉතින් අලුතෙන් එන EVO ස්කා එක ලෙවල් 8 වලට අනිවාර්යෙන්ම යනවා. ඉතින් ඔයාලා දන්නවා. ඉතින් මේ ස්කා එකත් ඔයාලට ඉතින් ළඟදිම ගන්න පුළුවන්. මේකත් එක්ක එන ඉමෝට් ඒත් එක්කම ලුක් එක ඒ වගේම ඒ වගේ දේවල් මාරම ගතියක් තියෙනවා. ඉතින් ඒක නම් ඔන්න සුපිරිම ස්කා ඉවෝ ගන් එකක් වෙයි අනිවාර්යෙන්ම. ඉතින් මේ ස්කා ඉවෝ ගන් එකට පස්සෙත් මං ඔයාලට ගෙනත් තියෙන්නේ තවත් ඉවෝ ගන් එකක් ගැනමයි. ඉතින් ඔන්න AC80 එකටත් ඉවෝ ගන් එකක් එන්න තියෙනවා මෙන්න මේ විදිහට ඩිසයින් කරලා තියෙන. මෙතන ඉතින් මේ AC80 ගන් එකේ ලෙවල් 1 ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඒකත් ඉතින් මාරම ගතියක් තියෙනවා. ලෙවල් 1 එකත් ඉතින් AC80 ගන් එකේ ඉතින් පොඩි ගතියක් තියෙනවා. ඒත් එක්කම ලෙවල් 3 වලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ලුක් එක චේන්ජ් වෙනවා. ඒත් එක්කම ඉතින් ලෙවල් 4 වලට ආවට පස්සේ මෙන්න මේ විදිහ එකක් තමයි එන්නේ. ඒත් එක්කම ලෙවල් 5 වලට ආවට පස්සේ මෙන්න මේ විදිහට කිල් ඉෆෙක්ට් එක යනවා. ඉතින් ඒකත් මාරම ගතියට ඩිසයින් කරලා තියෙනවා. ඒත් එක්කම ඔන්න ඉතින් ලෙවල් 6 ගියාට පස්සේ මේකේ ලුක් එක එනවා ඉතින් සුපිරියටම. ඒකත් ඉතින් මාරම ගතියක් තියෙනවා. ඒත් එක්කම ඉතින් ලෙවල් 7 මැක්ස් වලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ලුක් එක වෙනස් වෙනවා. ඉතින් ඒකත් මාරම ගතියක් තියෙනවා. ඉතින් මේ AC80 ගන් එකත් ඉතින් ඔන්න එනවා අනිවාර්යෙන්ම ඉවෝ ගන් එකක් වශයෙන්. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා මේකත් ගන්න. මෙතෙන්දි ඉතින් මේවා එන දවසක් හරියටම තාම කන්ෆර්ම් වෙලා නෑ. ඉතින් අනිවාර්යෙන්ම මේ ඉවෝ ගන් එන දවස කන්ෆර්ම් වුණ ගමන් මම වීඩියෝ දානවා. ඔයාලා ඉතින් channel එක subscribe කරලා අනිවාර්යෙන්ම නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් කරලා තියාගන්න. ඉතින් මේ ඉවෝ ගන් කීපයට පස්සේ ඉතින් ඔන්න ගේම් එකේ ගොඩක්ම වැදගත් දෙයක් තමයි ඉතින් මං කියන්න යන්නේ. ඉතින් ඔයාලා ගොඩක්ම කැමතිත් වෙයි මේකට. ඔන්න යාළුවනේ මෙම්බර්ෂිප් වලට ඩිස්කවුන්ට් එකක් එනවා කියලා තියෙනවා මෙන්න මේ විදිහට. මෙතනදී මේ ඩිස්කවුන්ට් එක එනවා කියලා තියෙන්නේ ඉතින් මන්ත්ලි මෙම්බර්ෂිප් වලට විතරයි. ඉතින් අගෝස්තු මාසේ තමයි ඉතින් එනවා කියලා තියෙන්නේ. අපි බලමු ඉතින් මේක අගෝස්තු මාසේ අනිවාර්යෙන්ම එයි. ඒත් එක්කම ඉතින් යාළුවනේ අවසාන වශයෙන් ඉතින් ඔයාලා බලාගෙනම හිටපු මොහොත. ඒ කියන්නේ ඉතින් අපිට 8th anniversary event එකත් එක්ක ෆ්‍රී හම්බෙන්නේ මොනවද කියලා. ඉතින් මං ඔයාලට ඒ ටිකත් පෙන්නන්නම් මෙන්න මේ විදිහට. මෙතෙන්දි ඉතින් මේන් ප්‍රයිස් එක වශයෙන් ඉතින් එන්න තියෙන්නේ මෙන්න මේ බන්ඩල් එක. ඉතින් මේ බන්ඩල් එක ඔන්න ෆ්‍රී තමයි අපිට හම්බෙන්නේ. ඒකත් ඉතින් මාරම ගතියකට ඩිසයින් කරලා තියෙන බන්ඩල් එකක්. ඉතින් සුපිරිම බන්ඩල් එකක් ඉතින් ඔන්න ඔයාලට 8 anniversary event එකත් එක්ක ෆ්‍රී හම්බෙනවා. ඒත් එක්කම ඉතින් ඔයාලා දන්නවා මැච් එකක් ස්ටාර්ට් කරපුවාම ඉතින් මැච් එක වැටෙන්න කලින් ඉතින් මෙන්න මේ අයිටම් එක අපිට පෙන්නනවා. ඒත් එක්කම ඉතින් මෙන්න මේ විදිහේ ඇවටාර් බැනර් දෙකකුත් ඉතින් අපිට ෆ්‍රී හම්බෙන්න තියෙනවා. ඒකත් ඉතින් මාරම ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඒත් එක්කම ඉතින් මෙන්න මේ G36 ගන් ස්කින් එකත් ඔන්න ෆ්‍රී හම්බෙනවා. මේ ගැන ඉතින් මං ඔයාලට කලින් වීඩියෝ දාලා තියෙනවා. ඒත් එක්කම ඉතින් මෙන්න මේ වෙහිකල් ස්කින් එකත් හම්බෙනවා. ඒකත් ඉතින් මාරම ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකත් සුපිරියක් අනිවාර්යෙන්ම ඉතින් මේ ස්කින් එකත් ගන්න. මේත් එක්කම ඉතින් වෝල් ස්කින් එකක් ඒත් එක්කම ලූට් බොක්ස් එකක් වගේ දේවලුත් ඉතින් ෆ්‍රී හම්බෙන්න තියෙනවා. ඔයාලට ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ 8 anniversary event එකත් එක්ක ගෝල්ඩ් රොයල් එකක් එන්න තියෙනවා විශේෂයෙන්. ඒ නිසා ඉතින් ගෝල්ඩ් විනාශ කරගන්න එපා. ඒ ගැන මං ඉතින් වීඩියෝ එකකුත් දාලා තිනවා. ඔයාලා ඒ වීඩියෝ එක බලන්න. ඒත් එක්කම ඉතින් අද වීඩියෝ එකත් ඉවර වෙනවා. ඔයාලට ඉතින් දැන් දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් හෙට එන්න තියෙන හය ෂොටි ටික ගැන දාපු වීඩියෝ එක. ඔයාලා ඒ.